ඉතාමත් මිශ්‍රිතයන් දෙනවා මේ වෙලාවේ ජාතික ජනබල වේගය ජාතික ජනබල වේගයේ නීතිඥයෝ ලෙස අපි හදිසි කෙටි දැනුම් දීමකින් මේ අවස්ථාවට සහභාගී වී සිටින සියලු මාධ්‍යවේදී හිතවතුන් හිතවතීනි අපි හදිසියේ විශේෂ මාධ්‍ය හමුවක් කැඳවීමට තීරණය කළේ ඔබ දන්නවා පසුගියදා පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා විසින් ප්‍රකාශ කරන්නට යෙදුන රැස්වීම සහ උද්ඝෝෂණ තහනම් කරන ලද ලිපියක් මගින් මේ රටේ සිව්කොන සෑම දිස්ත්‍රික්කයකම පාහේ සමාජ ක්‍රියාකාරකෙන් දේශපාලන නායකයන් වෘත්තීය සමිති නායකයන් අත්අඩංගුවට ගැනීම සිද්ධ වීම පවතුනා. අද දවසේ පාර්ලිමේන්තුව ඉදිරිපිට විරෝධතාවයක් පැවතුනා වෘත්තීය සමිති නායකයන්ගේ. ඒ වෘත්තීය සමිති නායකයන්ගේ විරෝධතාවය අති අමානුෂික ලෙස මර්ධනයට ලක් කළා. අපි දන්නවා මීට දවස් දෙකකට තුනකට උඩදී ඌව පළාතේ ස්ථාන කීපයක අපේ ජාතික ජනබල වේගයට සම්බන්ධ සම්මන්ත්‍රණ විද්‍යාරත්න නාමල් කරුණාරත්න ඇතුළු සගයන් අත්අඩංගුවට ගත්තා. ඒ වගේම ගම්පහ දිස්ත්‍රික්කයේ ඊයේ අපේ බහින්ද ජයසිංහ සහෝදරයව අත්අඩංගුවට ගත්තා. මෙවැනි ආකාරයේ අද දවසේ අපිට ආරංචි කෑගල්ල දිස්ත්‍රික්කයේ අපිට ආරංචි මාතර දිස්ත්‍රික්කයේ එතනගම දිස්ත්‍රික් කීපයක අපිට වටෙන් කතා කරලා කිව්වා මෙහෙම අද දිනේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්නට යෙදුන කොතලාවල පනතට අදාළව අධ්‍යාපන පනතට අදාළව විරෝධතා රැලි ගණනාවක් අද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනිව මේ ආණ්ඩුව මර්ධනය කළා තිනවා. සමාජ ක්‍රියාකාරකයන් සැලකිය යුතු ප්‍රමාණයක් මේ වන විට අත්අඩංගුවේ පසු වෙනවා. අපිට මෙන්න මේ පිළිබඳව යම් නීතිමය පැහැදිලි කිරීමක් කිරීම අවශ්‍යයි කියලා හිතුණා. අන්න ඒ කාරණේ පදනම් කරගෙන තමයි මේ අවස්ථාවට සහභාගී වෙන්නේ ජ්‍යෙෂ්ඨ නීතිඥ හිටපු මානව හිමිකම් කොමිසමේ කොමසාරිස් ගසාලි හුසෙන් මැතිතුමා. ඒ වගේම මේ අවස්ථාවට සහභාගී වෙනවා ජ්‍යෙෂ්ඨ නීතිඥ උපුල් කුමාරප්පෙරුම. ඒ වගේම මේ අවස්ථාවට සහභාගී වෙනවා නිමලා සිරිවර්ධන මහත්මිය. එතකොට අපි මූලික පැහැදිලි කිරීමක් ලෙස කියනවා මේ සියලු කාරණාවලට පදනම් කරගන්නේ 2021 7/6 දාතමින් යුතුව පොලිස් මාධ්‍ය කොට්ටාසයේ පොලිස් මූලස්ථානය අත්සන් කරපු ලිපියක් තමයි පාදක කරගන්නේ. මේ ලිපියේ සඳහන් වෙන්නේ සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයා කිව්වායයි කියලා. අපි කවුරුවක්වත් ඒ ලිපිය ඇහැට දැකලා නැහැ. ඒ ලිපියෙන් කිව්වායයි කියලා රැස්වීම හා උද්ඝෝෂණ නැවත දැනුම් දෙනතුරු සිදු නොකළ යුතුය කියලා. අපි කියනවා ඊටාම වගකීමෙන් මේ පොලිස් මාධ්‍ය කොට්ටාසය පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා විසින් මේ ඉදිරිපත් කරන ලිපිය තනිකර නීතියට පටහැනි ආණ්ඩුකම ව්‍යවස්ථාවට පටහැනි ලියවිල්ලක් කියලා මම කියනවා. ඒකට හේතුව පුංචි පැහැදිලි කිරීමක් කරන්නම්. ඒක තමයි මේ දැනුම් දීම කරන්නේ සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් දැනුම් දුන්නායයි කියලා පොලිස්පතිට. එතකොට අපි කියනවා දැන් මේ රැස්වීම හා උද්ඝෝෂණ පැවැත්වීමට තියෙන අයිතිය තිබෙන්නේ කොහෙද? ඒ අයිතිය තිබෙන්නේ මෙන්න මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ. මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඊටාම පැහැදිලි තැනක කියලා තිනවා ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ විශේෂ වටිනාකමක් සහිතව ඒ පරිච්ඡේදය නම් කළා තිනවා. මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයේ එන වගන්තියකින් තමයි මේ රැස්වීම සහ උද්ඝෝෂණ පැවැත්වීමට තියෙන අයිතිය මහජනතාවට ලබලා දීලා තියෙන්නේ. ඒ වගන්තිය තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙන 14(1) යටතේ පවතින අනුවගන්තිය. එතකොට මේ අයිතිය මම මුලින් කිව්වා වගේ මූලික මිනිස් අයිතියක්. දැන් අපි බලන්න ඕන දැන් මේ පොලිස් මාධ්‍ය ප්‍රකාශකයාගේ ලිපිය මගින්
ඒ අයිතිය යම් තහනමකට යටත් කරලා මේ ලිපියේ තියෙන ක්‍රියාවලියක් ලෙස අත්අඩංගුවට ගැනීම සිද්ධ වෙනවා. අපි කියන්නේ එය තනිකර පොලිසියේ ක්‍රියාකාරීත්වය නීතියට පටහැනි. ඇයි? මොකද මේ ආණ්ඩුකම ව්‍යවස්ථාවේ තියෙනවා එක්තරා තැනක ඔය මූලික මිනිස් අයිතිවාසිකම් පරිච්ඡේදයේ තියෙන වගන්තියක් වෙනස් කරන්න නම් මොකද කරන්න ඕන? ඒ වගන්තියක් වෙනස් එතකොට මේ මාධ්‍ය ප්‍රකාශකවරයාගේ ලිපි අනුව තේරෙන්නේ ඒ තියෙන අයිතියනේ මේ හැල්ලුවට ලක් වෙන්නේ. ඒ ඒ හැල්ලුවට ලක් වෙනවා නම් ඒ වගන්තිය වෙනස් වෙලා තියෙනවා. ඒ වගන්තිය වෙනස් වෙනවා නම් වෙනස් වෙන්නේ 15 වෙනි වගන්තිය යටතේ ආණ්ඩුකම ව්‍යවස්ථාවේ 15 කියලා කියනවා. ඒක නීතියකින් විතරයි. මොකද්ද මේ නීතිය කියලා කියන්නේ? නීතිය කියලා කියන්නේ මේකේ අර්ථ විග්‍රහය තියෙනවා 170 වගන්තිය. අපේ මේ මං හිතන්නේ මේක බලන්න බලන ජනයාට තේරුම් ගන්න නැහැ මේ කියන්නේ 170 වගන්තිය. නීතිය කියන එක හරියටම කියලා තිනවා පාර්ලිමේන්තු පනත. පාර්ලිමේන්තු පනතකට තමයි මේ ආණ්ඩුකම ව්‍යවස්ථාවේ නීතිය කියලා කියන්නේ. එතකොට පාර්ලිමේන්තු පනතකින් 14 වෙනි වගන්තිය වෙනස් වුණොත් විතරයි මේ වගේ ලිපියක් එන්න පුළුවන්. එහෙම නැති අනුනීතියකින් බයිලෝස් කියලා වෙනම ඉන්ටර්ප්‍රිටේෂන් එකක් තියෙනවා. අනුනීතියකින් කිසිසේත්ම ආණ්ඩුකම ව්‍යවස්ථාවේ මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයේ වගන්තියක් වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14(1) වගන්තිය එසේම පවතිද්දී පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා කොහොමද මෙවැනි ලිපියක් ඉදිරිපත් කරන්නේ? අපි කියනවා එක දෙයක්. ක්වොරන්ටයින් ඇක්ට් එක යටතේ ඇමතිට පුළුවන් නියෝග හදන්න. ඇමති හදපු නියෝග තමයි සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වරයා ක්‍රියාත්මක කරන්නේ. ඇමති නියෝග හදනවා. ඒ නියෝග මත පදනම්ව සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වරයා ඒ නියෝග ක්‍රියාත්මක කිරීමට අදාළ කටයුත්තක් කරනවා. දැන් මේ ලිපියෙන් කියන්නේ සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් කිව්වයි කියලා පොලිස්පතිට මේ වගේ ලිපියක් ගහලා විගහට මේ රැස්වීම මහා උද්ඝෝෂණ තහනම් කරන්න කියලා. අපි කියනවා අර මම මුලින් කියපු පැහැදිලි කිරීමට අදාළ මේ ආණ්ඩුකම ව්‍යවස්ථාවේ තව තැනක කියනවා 4 ඈ යන්න. වගන්තියෙන් කියනවා විධායකයට අයිතිය දීලා නැහැ මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයේ වගන්ති වලට අත තියන්න. විධායකයට කියන්නේ ඇයි ඒ දීලා නැත්තේ? ඒ දීලා නැත්තේ ඒගොල්ලෝ දන්නවා ආණ්ඩු ක්‍රීමේ ක්‍රියාවලියක් ඇතුලේ විධායකයා මේවට ඇඟිලි ගහනවා. ඇඟිලි ගහලා වෙනස් කරනවා. ඒක නිසා තමයි ආණ්ඩුකම ව්‍යවස්ථාවේ 4 ඈ වගන්තියෙන් පැහැදිලිවම කියන්නේ විධායකයට පුළුවන් කමක් නැහැ මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයට අත ගන්න. එහෙමනම් හරිම පැහැදිලි හරි සරල පැහැදිලි කිරීමක් මම කරේ. ආණ්ඩුකම ව්‍යවස්ථාවේ 4 ඈ වගන්තියයි ආණ්ඩුකම ව්‍යවස්ථාවේ 15 වෙනි වගන්තියයි ආණ්ඩුකම ව්‍යවස්ථාවේ 170යි ආණ්ඩුකම ව්‍යවස්ථාවේ 14(1) වගන්තියයි ගත්තාම මේ ලියවිල්ල අර්ථ ශුන්‍ය ලියවිල්ල. මේ ලියවිල්ලට බලයක් නැහැ. මේ ලියවිල්ලෙන් කරලා තින්නේ බොරුවක්. මේ ලියවිල්ලෙන් කරලා තින්නේ තමන්ගේ කුප්‍රකට දේශපාලන අභිලාෂයේ මුදුන් පමුණුවා ගැනීම. මේ ලියවිල්ල දේශපාලන ලියවිල්ලක්. මේක නීති ලියවිල්ලක් නෙවෙයි. මේ ලියවිල්ලෙන් කරලා තියන්නේ තනිකර තමන්ගේ දේශපාලන අතකොලුවක් වෙච්ච අයව අතකොලුවක් වෙච්ච අයගේ සිත ගීතු කිරීම. ඒක නිසා අපි හරි පැහැදිලිව කියනවා එක කාරණයක්. අපට යන්න පුළුවන් නීතිමය රාමුව ඇතුලේ. ඒක නිසා මේ ලියවිල්ල අර්ථ ශුන්‍ය ලියවිල්ලක් කියලා. අද මේ ක්වොරන්ටයින් නීතිය පෙන්නලා ඇමතිවරිය හදපු ගයිඩ්ලයින්ස් වල පෙන්නලා අපට පෙන්වන්න ඇමතිවරිය හදපු ගයිඩ්ලයින්ස් වල එකතැනක රැස්වීම තහනම් කරලා තියෙනවා. ගයිඩ්ලයින්ස් වල රැස්වීම තහනම් කරලා නැත්නම් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් කොහොමද කියන්නේ රැස්වීම උද්ඝෝෂණ තහනම් කරන්න කියලා? ඒකෙන් ධාරි පෑදලි නීතියකින් වෙනස් කරන්නේ නැතුව ඇමතිටවත් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වරයාටවත් පොලිස්පති වරයාටවත් මේ පරිච්ඡේදයේ මූලික අයිතිවාසිකම් නීතියට අත තියන්න බෑ. ඒක තමයි මේ රටේ නීතිය. අවශ්‍ය නම් පොලිස් මාධ්‍ය ප්‍රකාශක අපිත් සමග සංවාදයකට එන්න. අපි හරි පැහැදිලිවම
මේ රටේ නීතිය කියලා දිනන මේක තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ නීතිය මේ මේක සුප්‍රීම් ලෝ මේ උත්තරීතර නීතියට අත තියන්න පවිත්‍රාවන්‍ය ආරච්චි මහත්මියගේ ක්වරන්ටයින් යටතේ ඉන ගයිඩ්ලයින්ස් වලටවත් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයාටවත් පොලිස් ප්‍රතිරෝධ පුළුවන් කමක් නැහැ ඒක නිසා අපි කියනවා හරි පැහැදිලි මේ අත්අඩංගුවට ගැනීම නීති විරෝධී ඊයේ මහින්ද ජයසිංහ සහෝදරයා අත්අඩංගුවට ගත්තා ඊට කලින් අවස්ථාවකදී ඌව පළාතේ සමන්ත විද්‍යාරත්න ඒ වගේම නාමල් කරුණාරත්න අත්අඩංගුවට ගත්තා අපට උපදෙස් දීලා තියෙනවා මේ ලියවිල්ල අර්ථ ශුන්‍ය කරන්න ශ්‍රේෂ්ඨාධිකරණයට පෙස්සමක් දාන්න ඒක නිසා අපි ඊටාම කඩිනමින් මේ තියෙන අනීතික බව පැහැදිලි කළා ශ්‍රේෂ්ඨාධිකරණයට පෙස්සමක් දානවා ඒ පෙස්සමෙන් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් අර්ථ නිරූපණය කරાવી මේ ලියවිල්ලේ ස්වභාවය ඒක නිසා අපි කියනවා හරි පැහැදිලි මේ කතාව මේ එන කරන අත්අඩංගුවට ගැනීම සියල්ල නීති විරෝධී සියල්ල නීති විරෝධී ඒක කරන්න බෑ මොකද මේ රටේ විශාල පොහොර ප්‍රශ්නයක් තියෙනවා ගොවි උද්ඝෝෂණයක් යනවා එතකොට පොහොර ප්‍රශ්නෙට උත්තර දෙන්නේ නැතුව ක්වරන්ටයින් ඇක්ට් එක ගෙනල්ලා දානවා දාලා ඒකේ ගයිඩ්ලයින්ස් පෙන්නලා මේ මර්ධනය කරන්න දෙනවා ඒක කරන්න බෑ මේ රටේ අධ්‍යාපනය පෞද්ගලීකරණය කරන්න යනවා ඒකට එරෙහිව විරෝධතා මතුවෙනකොට මේ යටතේ සිල්පරණ දේශපාලන හිඟන්නෝ මෙහෙම යට කියන්නේ මේ වගේ දේශපාලන හිඟන්නෝ ඉන්නවද ඉතින් මේ තනිකර නංගි පෙන්නලා අක්ක දෙන සිද්ධාන්තයක් එතකොට අපි කියනවා මේක පැහැදිලිවම නීති විරෝධී තත්ත්වයක් ආණ්ඩුවට එරෙහිව ඉන බුරපුරා පැන නගින විරෝධතාවය මර්ධනය කරගැනීමේ අර්ථයෙන් තමයි මේ ලියවිල්ල උන් පාවිච්චි කරගන්නේ ඒක නිසා මේ ආණ්ඩුකම ව්‍යවස්ථාවට මේ තත්ත්වයේ සපුරා පටහැනි